ආයිබෝවන් කියලා ඔයාලව අදත් මගේ නර්ස් චම්පි channel එකට මම පිළිගන්නවා. ඉතින් මම අද මේ වීඩියෝ එක හරහත් බලාපොරොත්තු වෙන්නේ ඔයාලට පොරොන්දු වුණා වගේ ඔයාලා අහලා තිබ්බ ප්‍රශ්න කිහිපයකට උත්තර දෙන්න තමයි. ඉතින් ඊට කලින් මම කියන්න ඕනේ මගේ කලින් වීඩියෝ එකේදී මම ඔයාලට කිව්වා මම රික්‍රූට්මන්ට් ටීම් එකක් එක්ක වර්චුවල් ඉවෙන්ට් එකක් ළඟදීම අරගෙන එනවා කියලා. ඉතින් පොඩ්ඩක් අපිට ඉවෙන්ට් එක පෝස්ට්පෝන් කරන්න වුණා. ඒකට හේතුව රික්‍රූට්මන්ට් ටීම් එක මේ දවස්වල වෙන රටක් හරහා රික්‍රූට්මන්ට් කරන නිසා. ඉතින් බලාපොරොත්තු අත්හැර ගන්න එපා. අපි ඒ ඉවෙන්ට් එක ගොඩක් වෙලාවට මාර්තු මාසයේ අග හරි අප්‍රේල් මාසයේ මුල හරි කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලගේ ප්‍රශ්න වලට යනවා නම් ගොඩක් අය අහලා තිබ්බ ප්‍රශ්නයක් තමයි UK වල තියෙන එක්ස්පෙන්සස් එකක් එක්ක රෙජිස්ටර් නර්ස් කෙනෙක් වෙන එක වර්ත්ද ලැබෙන සැලරි එකත් එක්ක කියලා. ඉතින් මං ඒකට ගොඩක් අයට පිළිතුරු දුන්නා. ඒත් මං හිතනවා තව ඔයගොල්ලන් බලාපොරොත්තු වෙනවා ඒ ප්‍රශ්න මගෙන් ආයෙ ආයෙත් අහන නිසා. ඉතින් ඒකට මම දෙන පිළිතුර තමයි ඒක ඩිපෙන්ඩ් වෙන්නේ ඔයාලා UK ඉන්නේ ඇයි කියන හේතුවත් එක්ක. ගොඩක් අය UK එනවා නර්සින් එක්ස්පීරියන්ස් ගන්න. එහෙම නැත්නම් තමන්ගේ දරුවන්ගේ අනාගතය වෙනුවෙන් එහෙම නැත්නම් better quality life එකක් වෙනුවෙන්. ඉතින් ඔය හේතු මත තමයි ඒක ඩිපෙන්ඩ් වෙන්නේ. අනිත් එක ඉතින් අපි අපේ ආදායමයි වියදමයි බැලන්ස් කරගන්න එකත් එක්ක. ඒක අනිවාර්යෙන් කියන්න ඕනේ. ඉතින් UK නර්ස් කෙනෙක්ගේ ආදායම ගැන කිව්වොත් ඔයාලා ඉස්සෙල්ලම UK ආවම නර්ස් කෙනෙක් වෙනකොට පින් නම්බර් එක ගන්නකම් NMC පින් නම්බර් එක ගන්නකම් ඔයාලා UK වලට එන්නේ ප්‍රී රෙජිස්ටර්ඩ් නර්ස් කෙනෙක් විදිහට. ඒ UK බෑන්ඩින් වලට අනුව බෑන්ඩ් 4 කැටගරි එකේ. එතකොට බෑන්ඩ් 4 වලදී ඔයාලා මුලදීම එනකොට ටොප් බෑන්ඩ් 4 වලට තමයි ඔයාලට සැලරි එක දෙන්නේ. එතකොට ඔයාලට UK සැලරි ස්කේල් එක බලන්න පුළුවන් Google කරලා UK දැන් කියන්නේ Agenda for Change සැලරි ස්කේල් 2022-2023 years වලට තියෙනවා බලන්න. එතකොට ඔයගලන්ට හිතා ගන්න පුළුවන් බෑන්ඩ් 4 වල টොප් එක මොකක්ද? ඊට පස්සේ බෑන්ඩ් NMC එකෙන් පින් නම්බර් එක ලැබුණාට පස්සේ ඔයාලා බෑන්ඩ් 5 යන්නේ. එතකොට බෑන්ඩ් 5 වලත් අපිට කලින් අවුරුදු වලදී අවුරුද්දෙන් අවුරුද්ද ඉස්සරහට යනකොට ඉන්ක්‍රිමන්ට් දුන්නා. දැන් ඒ සිස්ටම් එක වෙනස් වෙලා දැන් Agenda for Change කියන සිස්ටම් එකට තමයි ඒගොල්ලන් සැලරි වැඩි කරන්නේ. ඔයාලා ඒ පේ ස්කේල් එක Google කරලා බැලුවොත් ඔයගලන්ට තේරෙයි බෑන්ඩ් 5 නර්ස් කෙනෙක් ගේ ඉන්ක්‍රිමන්ට් වැඩි වෙනවා අවුරුදු දෙකෙන් දෙකට. එයාලා ටොප් බෑන්ඩ් 5 යනකම්. එතකොට අනිත් බෑන්ඩ් වලත් එහෙමයි. බෑන්ඩ් 6 බෑන්ඩ් 7 බෑන්ඩ් 8 එහෙම ඉහළට යනකොටත් එහෙම තමයි. එතකොට ගොඩක් වෙලාවට මේ බෑන්ඩින් සිස්ටම් එකේ වැඩි බෙනිෆිට් තියෙන්නේ ලෝවර් බෑන්ඩ් එකේ ඉන්න අයට. මොකද ඒගොල්ලන්ගේ ගොඩක් ඉක්මනට ඒගොල්ලන්ගේ ඉන්ක්‍රිමන්ට් වැඩි වෙනවා. එතකොට එක්ස්පීරියන්ස් එක ගැන කියනවා නම් ඔයාලා UK එනකොට බෑන්ඩ් 5 කැටගරි එකේ ඔයාලා කොතනද තියන්නේ කියලා ඉන්ටර්විව් එකෙන් පස්සේ ඕගොල්ලන්ගේ කන්ටැක්ට් ලෙටර් එක දෙනකොට කියනවා ඕගොල්ලන්ට මේ සැලරි එක තමයි ඔෆර් කරන්න කියලා. අපි ඉස්සර එනකොට නම් අපේ කොච්චර ප්‍රීවියස් එක්ස්පීරියන්ස් තිබ්බත් අපි කවුන්ට් කරේ නැහැ. අපි පටන් ගත්තේ බොටම් බෑන්ඩ් 5 විදියට. දැන් එහෙම නෑ ඔයාලා ලකි. දැන් ඔයාලගේ ප්‍රීවියස් එක්ස්පීරියන්ස් කවුන්ට් කරනවා. එතකොට ඔයාලා අවුරුදු 5ක්ද 10ක්ද එක්ස්පීරියන්ස් තියෙන්නේ. ඒ අදාළ කැටගරි එකට බෑන්ඩ් එකේ කොතනටද ඔයාලා යන්න ඕන කියන එක ඔයාලා ස්කෝර් කරන විදිහත් එක්ක ඉන්ටර්විව් එකේදී ඒගොල්ලන් මේ තීරණය කරලා ඔයගොල්ලන්ගේ කන්ටැක්ට් ලෙටර් එකේදී කියනවා අනිවාර්යෙන් ඔයාලට මේ වගේ සැලරි එකක් තමයි හම්බ වෙන්නේ කියලා. එතකොට ඔයගොල්ලන්ගේ එක්ස්පෙන්සස් ගැන බලනකොට ඒ සැලරි එකට අදාළව
අපිට අපිට කැපෙනවා අපේ NI නම්බර එකට පෙන්ෂන් එකට ඔයාලා NHS එකට ජොයින් වෙනවා නම් පෙන්ෂන් එකට කන්ට්‍රිබියුෂන් එකක් අපි දෙන්න ඕනේ 10%ද ඒ ගාණ ඔයාලට තීරණය කරන්න පුළුවන්. ඒක මුලදින්ම කොන්ටැක්ට් ලෙටර් එකත් එක්ක වෙනවා. ඊට අමතරව ඕගොල්ලන්ගේ වියදම් වෙන්නේ අපි මේ හැවිල්ලා මුලදිම ගයක් හරි ඔයාලගේ හොස්පිටල් එකමඩේෂන් හරි ඒකේ රෙන්ට් එක ඔයාලා හොස්පිටල් එකමඩේෂන් යනවා නම් ගොඩක් වෙලාවට ඒගොල්ලන් ඕල් බිල්ස් ඉන්ක්ලූඩ් කරලා තමයි ඕගොල්ලන්ට ඒ රෙන්ට් එක කොච්චරද කියලා කියන්නේ. එතකොට බිල්ස් වලට එකතු වෙනවා වෝටර් බිල්ස්, ඉලෙක්ට්‍රිසිටි බිල්ස්, ගෑස් බිල්ස්, එතකොට අපි කවුන්සිල් එකට ටැක්ස් එකක් ගෙවන්න ඕනේ. ඊට අමතරව ඔයාලට වාහනයක් තියෙනවා නම් රෝඩ් ටැක්ස් ගෙවන්න ඕනේ. ඔය වගේ අමතර අපි පාවිච්චි කරන පහසුකම් අනුව අපිට එක්ස්පෙන්සස් යනවා. ඒකයි මම කිව්වේ අපි අපි ආදායම වියදම බැලන්ස් කරන එක අනුව තමයි ගොඩක් දේවල් වෙනස් වෙන්නේ ඊට පස්සේ. ඉතින් ඔයා ඒක ඔයාලා නර්ස් කෙනෙක් වෙලා බෑන්ඩ් 5ද බෑන්ඩ් 4ද කියලා නැහැ. ඔයාලට අමතරව ආදායම එන විදිහට ඔයාලට එක්ස්ට්‍රා අවර්ස් කරන්න පුළුවන්. ඒ වෙන්නේ ගොඩක් හොස්පිටල් වල තියෙනවා නර්ස් බෑන්ක් එකක්. නර්ස් බෑන්ක් එකේ ඕනම කෙනෙකුට රෙජිස්ටර් වෙන්න පුළුවන් ඕගොල්ලන්ගේ කොන්ට්‍රැක්ටඩ් අවර්ස් වලට අමතරව එක්ස්ට්‍රා අවර්ස් කරන්න. එතකොට ඒ නර්ස් බෑන්ක් එක හරහා ඔයාලගේ ෆ්‍රී ටයිම් වලදී ඕන තරම් ඔයාලට එක්ස්ට්‍රා අවර්ස් කරන්න පුළුවන්. ඉතින් ඒක ඩිපෙන්ඩ් වෙනවා ඔයාලා කොහොමද ඔයාලා කැමති නම් කරන්න පුළුවන් එක්ස්ට්‍රා අවර්ස්. ඊට අමතරව ඔයාලා ඔයාලා ෆැමිලි එකත් එක්ක එනවා නම් ඔයගොල්ලන්ගේ හස්බන්ඩ්ද වයිෆ්ද කවුද ඩිපෙන්ඩ් වීසා එන කෙනාට පුළුවන් ඕන තරම් සීමාවක් නැතුව වැඩ කරන්න. එතකොට එයාගේ ආදායම ඔයාලගේ මේ කවුරුද නර්ස් වෙලා ඉන්න කෙනාගේ ආදායම අනුව ඉතින් අපිට ඒක බැලන්ස් කරගන්න පුළුවන්. ඉතින් අනිත් අමතර වියදම් ගැන ඔයාලා ෆැමිලි එකක් එනවා නම් අනිත් අය ගොඩක් වෙලාට අහලා තිබ්බේ දරුවන්ගේ අධ්‍යාපනය ගැන. ඉතින් පාසල් වලට මෙහි අය කරන්නේ නැහැ. ඔයාලට ළඟම තියෙන ඔයාලගේ එකමඩේෂන් එකට ළඟම තියෙන පාසලට දරුවව දාන්න පුළුවන්. පාසලට ඕන ගොඩක් පොත්පත් හැමදේම එක්සයිස් බුක් පවා දෙන්නේ මේ පාසලෙන් ඒවා ඔක්කොම නොමිලේ හම්බ වෙන්නේ. ඉතින් එහෙම දරුවටගේ අධ්‍යාපනයට කියලා ඕගලන්ට ලොකු වියදමක් යන්නේ නැහැ. ඉතින් වියදම් කරන්න ඕනේ අය ඉන්නවා නම් ලොකු වියදම් කරලා ග්‍රැමර් ස්කූල්, ප්‍රයිවට් ස්කූල් ඒවත් තියෙනවා. ඉතින් එහෙම මම අර ඉස්සෙල්ලා කියපු තැනට තමයි මම යන්නේ. ඕගොල්ලන් කොහොමද වියදම් කරන්න බලාපොරොත්තු වෙන විදිහ අනුව තමයි ඒක බැලන්ස් කරගන්න වෙන්නේ. ඉතින් මම හිතනවා මේව තමයි ගොඩක් අය අහලා තිබ්බ ප්‍රශ්නේ. තව ගොඩක් ප්‍රශ්න අහලා තියෙනවා. ඉතින් එක දිගටම අපි කතා නොකර ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලගේ ඊළඟ ප්‍රශ්නේ උනේ කොහොමද ෆැමිලි එක ගෙන්න ගන්නේ කොච්චර කලක් ඉන්න ඕනද ඔය වගේ ප්‍රශ්න. මම මේ ප්‍රශ්නෙට උත්තර අරගෙන ඊළඟ වීඩියෝ එකේ එන්නම්. ඉතින් මේ වීඩියෝ එකේ මම හිතනවා ඔයාලට ගොඩක් සහනයක් ලැබෙන්නේ නැති ගොඩක් ප්‍රශ්න වලට උත්තර ලැබුණා කියලා මම හිතනවා. ඉතින් ඔයාලට මම හැමදාම කියනවා වගේ තාම කොවිඩ් ඉවර නෑ. පරිස්සමින් හැමෝම ඉන්න.